කරලා දාලා තියච්ච එකක් බලමු ගොඩ ගන්න. මෙතන නම් පොඩ වේයෝ කාලා වගේ තියෙන පොඩක් මේ ගිහිලා නමුත් ගැටලුවක් නැහැ. මෙන්න මෙතනක් තව තියෙනවා. බලන්න පේනවා ඇති මෙන්න මේ හරි. ඉතින් මෙන්න මෙතනට ගම් ටිකක් දාන්න පුළුවන්. මෙන්න මේ තියෙන මේ જાති ගම් එකක් දාන ටියුබ් දෙකක් තියෙන කවලම් කරලා දැන් මම හරියනවා ඒකට. ඒකට ඕනේ ඒක රිපෙයාර් කරන වීඩියෝ එකක් දාලා මේ වගේ මාස්කින් ටේප් එකක් ගහගන්න ගම් ටික දාන්න කලින්. ඊට පස්සේ මෙතනට ඇරලා අර ගම් එක දාන්න ඕනේ. මම අනිත් වීඩියෝ එක ඇති ඒක ටික කරපු. ඉතින් මම අද ප්ලේට්ස් ගැන තමයි කරන්න. මෙන්න මෙතන ඔයගලන්ට පේනවා ඇති. මෙතන මේ මෙතන බහැලා තියෙනව නේද? මේ බැස්සාම මේ ස්ට්‍රින්ග් එකක් ස්ට්‍රින්ග් එක දාලා පෙන්නන්න. මේ ස්ට්‍රින්ග් එක මෙතනට දැම්මාම මේක ඇතුළට බහිනවා. ඔය කාලයක් යනකොට මේ ප්ලේට්ස් ඇත්තටම යනවා. ඒක ස්වභාවික කේස් එකක්. හොඳට ප්ලේ කරලා තියෙනවා ගිටාර එක. මේ ප්ලේට්ස් ටික අපි ගලවලා අලුත් ඒවා දානවා. ඔයාලට ප්ලේට්ස් ගන්නම නැති වුණොත් සමහරක් විට මෙන්න මේක අනිත් පැත්ත හරවලා මේ පැත්තට දාලා මේ ළඟ නෝට්ස් වලට මේ පැත්තට සාමාන්‍ය ප්ලේ වෙන්නේ නැහැ නේ බොහෝ දුරට. නමුත් ඔලින් දානවා නම් තමයි හොඳ. මම ඊට ඉස්සෙල්ලා ගෙන ආපු ප්ලේට්ස් මෙන්න මේ වගේ දිගට එන්නේ මේක. මේක අපි කෑලි වලට කපලා තමයි ඔය මෙතනට දාන්නේ. ඊට ඉස්සෙල්ලා අපි මේක ගලව ගන්න ඕනේ. මෙතන ඉඳලා මේ ප්ලේට්ස් තුනක් මෙන්න 1යි 2යි 3යි මේ ප්ලේට්ස් තුනම ගලව ගන්න ඕනේ අපි. මේ ස්ට්‍රින්ග් එක ගලවලා අයින් කරන්න ඕනේ ඊට ඉස්සෙල්ලා. යමා ගිටාර එකක් මේක පේනවනේ FX30 මොකද 310N Yamaha ස්ට්‍රින්ග් ටික අයින් කරලා සුද්ධ කරලා මෙන්න මේ වගේ ෂාප් ටූල් එකක් හොයාගන්න. හොයලා මම නිකන් අතින් තියන්නේ. මෙන්න මේ වගේ අයිනටම තියන්න ඕනේ. කීස් වලට ඩැමේජ් වෙන්න නැති වෙන්න මෙන්න මේ අයිනට තියලා මිටියකින් එහෙම ගහන්න. එහා පැත්තට මේක ගැලවෙන්නේ මේක. හොඳ. ඊට මේ වගේ අඬුවකින් පන්න. ඉතින්
වගේම අනිත් දෙකත් තුනත් ගලව ගන්නවා. මේ ගිටාර එක මේ පැත්තට ඩැමේජ් වෙන්න තියෙන මේ කර ගන්න දෙපැත්තට රයිට්. මේ ඩැමේජ් උන්නේ නැහැ. ඩැමේජ් කරන්න එපා මේක මේ ටූල් එක මේ අයිනෙන් වදිනොත් එහෙම මේක ඩැමේජ් වෙනවා. ඩැමේජ් වෙන නැතන මේ හැරෙන්න මේ හැරෙන් තියලා තට්ටු කරන්න. තුනේනේ ගලවන්න ඕනේ. රයිට්. දැන් බලමු ප්ලේට්ස් ගහන විදිය. ප්ලේට්ස් එක ගන්න අරගෙන චුට්ටක් කර පැත්තට තියන්න. තියලා මිටියෙන් ඉස්සර ලී මිටියක් වගේ දාලා අඬුවෙන් මේ පැත්තෙන් මෙතෙන් කපන්න. අයිනෙම. right. ඊළඟ එක ආයි අනිත් එකට තිබ්බ. හරි තුනම ගහලා ඉවරයි. දැන් අපිට තියෙනවා මෙන්න මේ සයිඩ් එක දැන් මෙහෙම ඇල්ලුවාම හොඳයි මේ අත එහෙමට යවන්න බෑ මේ දෙකට නැත්නම් කැපෙනවා අපි දැන් මේ අඩු වෙන කැපුවේ අපි මේක ග්‍රයින්ඩර් කරන්න ඕනේ ෂේප් එකේ හෑන්ඩ් ග්‍රයින්ඩර් එක. මෙන්න අපි ගලවපු ප්ලේට්ස් ටික පේනවනේ. මේ ටික ලොකු ඩැමේජ් නැහැ මිටියෙන් ගහන්න නැතුව සමහරක් වෙලාවට මේ ඔයගොල්ලන්ට ප්ලාස්ටික් ඒ කියන්නේ ඝන ප්ලාස්ටික් නයිලොන් වගේ එකක් තියලා ගහුවාම සාමාන්‍ය මේක ඔරිජිනල් කරන්න මේක ඉතින් අපි තියනවා මේ රබර් එකක් තියලා දඬු වඬුවකට තියලා ඊට පස්සේ මේ කෑල්ලක් තියෙනවා ඒ වගේ කෑල්ලක් මෙහෙම තියලා තමයි අපි ඒක ගහන්නේ කමේ බ්‍රෑන්ඩඩ් කරනවා නම් අපිට ගෙදර කරනවා නම් අපිට නෝවල් අපිට වම කරගන්න පුළුවන් රයිට්.
වගේ අල්ලගන්න. දැන් බලන්න. ඒ තුනම ගහුවා. චුට්ටක් ඉතින් මේ වෙලා තියෙනවා. right. දැන් මෙහෙම අත මෙහෙම ගෙනිච්චාම මේකේ ඇමිනෙන්නේ නැති වෙන්න දිනනවා නම් ඇති නිකන් අත තුවාල වෙන්නේ නැති වෙන්න. ඒ ඔඩිච්ච කම්බි ටික ගාලා දාන්න ඕනේ. වෙලිකොල කරත් මේක ගෑන්ඩ්‍රයක් මොන්නේ වෙලිකොල කෑල්ලකින් හැමීට ලීයක් තියලා කැමති විදියක් ඔයගොල්ලන්ට මේ කරගන්න පුළුවන්. right. දැන් මම මේක සුද්ධ කරගන්න ඕනේ. මම මේ ගත්ත රුපියල් 7000ට. right. මේක මගේ පාවිච්චියට මම මේ ගත්ත එකක්. මේකේ බැටරි බැටරියක් දාන්න තියෙන්නේ මේකේ. වෝල්ටේජ් එක 912 හරි තමයි මේකේ එන්නේ. මම හිතන විදිහට එක පොඩක් ඉන්ටර්නෙට් එක පොඩක් බලන්න ඕනේ. මොකක්ද යන වෝල්ටේජ් එක කියලා. මේ කීසුත් ගලවලා පරණ එකක් නම් එකපාරම එකට පොඩ්ඩක් ඔයිල් ටිකක් දාලා එක ගැලවෙන්නේ නැද්ද? හැම එකක්ම මේ වගේ ෆුල් ඔයිල් කරලා දාන්න. ෆුල් සර්විස් right.